සිහිනුවනින් යුක්තවන ධර්මය ශ්‍රවණය කරන්නට. ඒ තුළින් තමයි අපේ සන්තානයේ සතිය ඥානය සමාධිය ඇති වෙන්නේ පින්වතුනි. ඒ තුළින් තමයි අපේ කෙලෙස් ගිනි නිවා ගන්නට පුළුවන්කම තියෙන්නේ. එනිසා ධර්ම ශ්‍රවණය කියන එක උතුම්ම ශ්‍රවණයක් බවට පරිවර්තනය වෙනවා. එනිසා අපි සන්තෝෂයට පත් වෙන්නට ඕනේ. අපට ඒ ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කරගැනීමේ භාග්ය වාසනාව ලැබිලා තියෙනවා. මේ වාසනාව පින්නතුනි හැමදාම උදා කරගන්නට පුළුවන් කමක් නැහැ. ලෝකේ ශ්‍රී සද්ධර්මයේ පවතින්නේ බුද්ධෝත්පාද කාලයක පමණයි. බුදුවරයන් වහන්සේ නමක් ලොව පහළ වෙන්නේ නැති කාල තියෙනවා නම් ඒ කාලවල ධර්මයේ ලෝකේ පහළ වෙන්නේ නැහැ. බුද්ධ රත්නේ පහළ වීම නිසා තමයි ධර්මයේ ලෝකේට පහළ වෙලා තියෙන්නේ. ඒ අතින් අපි වාසනාවන්ත අපි ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කරගන්නට අවස්ථාව ලැබිලා තියෙනවා. ඒක එසේ මිසේ පින්කමකින් උදා වෙච්ච වාසනාවක් නෙවෙයි. ඒ නිසා අපි ඒ ශ්‍රී සද්ධර්මය වැඩි වැඩියෙන් ශ්‍රවණය කරලා ඒ ශ්‍රී සද්ධර්මය අපේ ජීවිතයට සම්බන්ධ කරගෙන ධර්මානුධර්ම පිළිවෙත් වලින් අපේ ජීවිතය වාසනාවන්ත කරගන්නට අදිස්ථාන කරගන්න ඕනේ. ඊළඟ අනුත්තරී ධර්මය ලාභානුත්තරී. ලාභානුත්තරී කියන්නේ ලාභයන් අතරින් උතුම්ම ලාභය කියන එකයි කියන්නේ. අපි පින්නතුනි නොයෙක් විදිහේ ලාභ උදා කරගන්නවා. ධන ලාභම්පි, යස ලාභම්පි, පුත්ත ලාභම්පි ලබති. බුදුරජාණන් වහන්සේ එය වැඩිදුරටත් විස්තර කරනවා. මේ ලෝකයා නොයෙක් විදිහේ ලාභ ලබා ගන්නවා. ධනේලා උදා කරගන්නවා. ඒ වගේම කීර්තිය, ප්‍රශංසාව වැනි ලාභ උදා කරගන්නවා. ඒ වගේම දූ දරුවන්ගේ ලාභය ලබනවා. මේ ආකාරයට සිත ඇත්තා වූද සිත නැත්තා වූද විවිධ ලාභ උපදවා ගන්නවා. ඒවත් එක්තරා අංශයකින් ලාභයක්, නමුත් ඒක උත්තරීතර ලාභයක් නෙවෙයි. ඒ ලාභ තුළින් අපට යහපතක් නැත්නම් මෙලොව පරලොව වශයෙන් දියුණුවක් නිවනක් උදා කරගන්නට පුළුවන් කමක් නැහැ. ඒ වගේ උතුම් උත්තරීතර ලාභයක් වෙන්නට නම් පින්නතුනි තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙරෙහි ශ්‍රද්ධා ලාභය අවශ්‍ය වෙනවා. ධර්ම රත්නයේ කෙරෙහි, සංඝ රත්නයේ කෙරෙහි උපදවා ගන්නා වූ ඒ සැදැහැ සිත තමයි උතුම්ම ලාභයේ බවට පත්වන්නේ. ආර්ය ධනවලින් එක ධනයක් තමයි මේ ශ්‍රද්ධා ලාභය කියලා කියන්නේ. මේ ශ්‍රද්ධා ලාභය යම්කිසි කෙනෙකුගේ සිත්සතන් වල පහළ වුණා නම් ඒ අයගේ ජීවිතය තාම වාසනාවන්ත බවට පත් වෙනවා. ඒ උදවිය තමයි මේ තමන්ගේ ජීවිතෙන් නිවැරදි ආකාරයට කටයුතු කරන්නේ. දානය, සීලය, භාවනාව මේ කියන පිළිවෙත් පුරා ගන්නට ඉඩකඩ සලසා ගන්නේ මේ ශ්‍රද්ධා ලාභය සිතේ පහළ වුණාමයි. නිසා ඒ උතුම් ලාභය යම්කිසි කෙනෙක් ජීවිතයට සම්බන්ධ කරගෙන ඉන්නවා නම් ඔවුන්ගේ ජීවිතය ඉතාම වාසනාවන්ත බවට පත් වෙනවා. ඒ නිසා අපි වැඩි වැඩියෙන් ප්‍රාර්ථනා කරන්න ඕනේ, අදිස්ථාන කරගන්න ඕනේ ඒ ශ්‍රද්ධාලාභයෙන් පොහොසත් බවට පත් වෙන්නටයි.
අනිකුත් ලාභ කොයි තරම් තිබුණත් පින්නතුනි ශ්‍රද්ධා ලාභේ නැත්නම් ඔවුන්ගේ ජීවිතයේ ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ, වාසනාවන්ත බවට පත් වෙන්නේ නැහැ. ලාභයන් අතරින් උතුම්ම ලාභේ බවට පත් වෙනවා මේ ශ්‍රද්ධාවේ ලාභේ. ඊළඟට පාරිචර්යානුත්තරිය. පාරිචර්ය කියලා කියන්නේ මෙහි කරනවා කියන එකයි, උපස්ථාන කරනවා කියන එකයි. දැන් මේ ලෝකේ ජීවත් වෙන මිනිස්සු නොඑක් දෙනාට මෙහි කරනවා, උපස්ථාන කරනවා. රජවරුන්ට මෙහි කරනවා, උපස්ථාන කරනවා. සිටුවරුන්ට මෙහි කරනවා, උපස්ථාන කරනවා. මැති ඇමතිවරුන්ට වෙනත් වෙනත් උසස් අයට උපස්ථාන කරනවා. ඉතින් මේ ආකාරයට උපස්ථාන කරනවා. ඒ උපස්ථානයන්ගෙන් පින්නතුනි සිද්ධවන්නේ අපේ ලෝභ දෝෂ මෝහ කියන කෙලෙසුන් වැඩි වීමයි. ඒ වගේම අපි යම් බලාපොරොත්තුවක් ඇති කරගෙන ඒ උපස්ථාන කරන්නේ යම්කිසි ලාභයක් ප්‍රයෝජනයක් වාසියක් උදා කර ගැනීම බලාපොරොත්තුෙන් තමයි ඒ විදිහ උපස්ථාන සිදු කරන්නේ. ඒ නිසා ඒක උතුම් උපස්ථානයක් වෙන්නේ නැහැ. ඉතින් උතුම් උපස්ථානයක් වන්නට නම් කින්නකින් කළ යුතුව තියෙන්නේ අපි බුද්ධ රත්නයට උපස්ථාන කරන්නට ඕනේ. ධර්ම රත්නයට උපස්ථාන කරන්නට ඕනේ. සංඝ රත්නයට උපස්ථාන කරන්නට ඕනේ. මේ ආකාරයට බුද්ධ ධම්ම සංඝ කියන මේ තෙරුවන් අරමුණු කරගෙන යම් උපස්ථානයක් කළා නම් ඒ උපස්ථානය උත්තරීතර උපස්ථානයක් බවට පත් වෙනවා. බුද්ධ ධම්ම සංඝ තෙරුවන් අරමුණු කරන උපස්ථානය තුළින් අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ යම් කිසි ලාභයක් ප්‍රයෝජනයක් කීර්තියක් ප්‍රශංසාවක් උදා කරගන්නට. ඇත්ත වශයෙන්ම ඒ කරන හැම උපස්ථානයක්ම පුණ්‍ය චේතනාවක් පෙරදරි කරගෙනයි අපි සිදු කරන්නේ. ඒ තුලින් අපට පිනක් අත්පත් වෙනවා කියන අදහසින්. ඒ නිසා අපට මේ උපස්ථාන මේ පින්කම සිද්ධ කර ගැනීමේ වාසනාව තියෙනවා. බුද්ධ රත්නයේ වෙනුවෙන්, ධර්ම රත්නයේ වෙනුවෙන්, ආර්ය සංඝ රත්නයේ වෙනුවෙන් මේ උපස්ථාන කටයුතු සිදු කර ගන්නට පුළුවන්. ඒ නිසා බොහෝ පින් රැස් කර ගන්නට අවස්ථාව ලැබෙනවා කියන්නේ. උපස්ථානයන් අතරින් උතුම්ම උපස්ථානය තමයි පාරිචර්යානුත්තරිය. ඊළඟට සික්ඛානුත්තරිය. සික්ඛානුත්තරිය කියලා කියන්නේ පින්නතුනි හික්මීම අතරින් උතුම් හික්මීම කියන එකයි. ලෝකයා නොඑක් විදිහේ හික්මීම් වල යෙදෙනවා. නොඑක් ආකාරයේ විද්‍යා, ශිල්ප, කර්මාන්තවල හික්මිනවා. ඒ වගේම බලාපොරොත්තු වෙන අපේ මෙලොව දියුණුව සලසා ගැනීමට. එයත් එක්තරා අංශයකින් හික්මීමක්. නමුත් ඒක උත්තරීතර හික්මීමක් වන්නේ නැහැ. උත්තරීතර හික්මීමක් වෙන්නට නම් පින්නතුනි අදිශීලේ සික්කතේ, අදිචිත්තේ සික්කතේ, අදිපඤ්ඤායම්පි සික්කතේ. අදි සීලේ හික්මෙන්නට ඕනේ, අදි ප්‍රඥාවෙහි, අදි චිත්තේහි සික්මෙන්නට ඕනේ පින්නතුනි. ඒක තමයි උතුම්ම හික්මීම කියලා කියන්නේ. අදි සීලේ කියලා කියන්නේ සීලවන්ත භාවයේහි පිහිටන්නට ඕනේ. සීලවන්ත භාවය කියලා කියන්නේ කය වචනේ කියන මේ සංවර කර ගැනීම. කයින් සිද්ධ වෙන වැරදි, වචනෙන් සිද්ධවන්නා වූ වැරදි නිවැරදි කර ගැනීම.
ඒ තුලින් අපේ සීලය සංවර බවට පත් වෙනවා. සීල සංවරය ඇති වෙනවා. අදි චිත්තේ කියලා කියන්නේ සිත සංවර කර ගැනීම. සිතේ සමාධි මට්ටම දියුණු කර ගැනීම. ඊළඟට අදි පඤ්ඤායම්පි කියලා කියන්නේ විදර්ශනා ප්‍රඥාව ඇති කර ගැනීම. ඉතින් මෙන්න මේ විදිහට හික්මීමක් ඇති කරගත්තා නම් තමයි උතුම්ම හික්මීම බවට පත් වෙන්නේ. සීලයෙන් හික්මීම, සමාධියෙන් හික්මීම, ප්‍රඥාවෙන් හික්මීම. බාහිර ලෝකයේ කොතරම් හික්මීම් තිබුණත් ඒ තමන්ගේ ආධ්‍යාත්මික වශයෙන් හික්මීමක් නැත්නම් ඒක උත්තරීතර හික්මීමක් වෙන්නේ නැහැ. එනිසා පින්නතුනි